අපි නම් විදේශ කටයුතු අමාත්‍යංශයෙන් ගාලේ තානාපතිරුගෙන් අහන්නේ ඉංග්‍රීසි පුළුවන්ද ප්‍රංශ පුළුවන්ද ජර්මන් පුළුවන්ද කියලා. දැන් අහන්න වෙනවා ජූඩ පුළුවන්ද කියලා. මොකද තානාපතිරුනේ පහර දෙනකොට ආත්ම ආරක්ෂාව සඳහා. දැන් තානාපතිරුන්ට පහර දුන්නනේ එමෙතුමා මොකද්ද පොතුවයි කර කෙරුවේ? හැබැයි මම තානාපතිරුයට දොස් කියනවා මොකද? එතුමාට පහර දුන්නාම එතුමා කරන්න තිබ්බේ නිව්යෝක් පොලිසියට නයන් අඩාඩ ඉන්නේ නැතුව බැවිල්ලක් කරන්න. එතුමා හිතුවා මේ ලංකාවේ එතුමාට සාධාරණ ඉෂ්ට වෙයි කියලා. ලක්ෂ්මන් කිරියල්ල මැතිතුමා මම දන්නේ මං ගැන පෞද්ගලික දෙයක්වත් පැවසුවා. මං ඒ ගැන ඒ සිද්ධිය ගැන මෙතන සභාකර්මය තුල මං කියන්න යන්නේ නැහැ. මොකද මම දීර්ඝ ප්‍රවෘත්ති සාකච්ඡාවක් කියලා ඒ ගිය පාර ඉරිදා පත්‍රයේට ඒ වුණ සිද්ධිය ගැන ප්‍රකාශයක් කරා. මං හිතන්නේ එතුමාට ඒක කියවලා ඇත්ත නැත්ත දැනගන්න පුළුවන් වෙයි. ලෝකයේ රාජ්‍ය තාන්ත්‍රික සමාජතා දෙවිදියකට විග්‍රහ කරා. හાર્ඩ් ඩිප්ලෝමසි, ටෆ් ඩිප්ලෝමසි. ඒ කියන්නේ බොහොම තදින් ක්‍රියාත්මක කරන විදේශ ප්‍රතිපත්. තවත් සමහරු කියනවා සොෆ්ට් ඩිප්ලෝමසි. මෘදු විදේශ ප්‍රතිපත්තියක් ක්‍රියාත්මක කිරීම කියලා. නමුත් ආශ්චර්යම ශ්‍රී ලංකාවේ අද අලුත්ම මාදිලියේ ඩිප්ලෝමසි එකක් ක්‍රියාත්මක වෙනවා. ඒක තමයි ස්ලැප් ඩිප්ලෝමසි. කනේ පාර ගහන රාජ්‍ය තාන්ත්‍රික සම්බන්ධතා ක්‍රියාත්මක කිරීම. මම කියනවා අපි ඉතාම උපක්‍රමශීලීව අපේ විදේශ ප්‍රතිපත්තිය සහ ඒ කාරණා කටයුතු මෙහෙවන්ට ඕන. එතුමා ඒක කියනකොට මතක් වුණේ එතුමාගේ පියා උපක්‍රමශීලීවද කියලා ලංකාවේ හිටපු බ්‍රිතාන්‍ය මහා කොමනස්තුමා දොට්ට දැම්. එතකොට ඒක හાર્ඩ් ඩිප්ලොමසිද? සොෆ්ට් ඩිප්ලොමසිද? කික් ඩිප්ලොමසිද? ඒක කික් ඩිප්ලොමසිද? පයින් ගහලා එළෝබ ඩිප්ලොමසියක. මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරා ඇමරිකා එක්සත් ජනපදයේ ශ්‍රී ලංකාවේ හිටපු තානාපතිවරයා සහ ආරක්ෂක අමාත්‍යාංශයේ ලේකම් ගෝඨාභය රාජපක්ෂ අතර අත්සන් කරපු ගිවිසුම. 100,000ක් මේ පාර්ලිමේන්තුවේ ප්‍රශ්න කරාට පස්සේ තමයි ඒ ගිවිසුම සභාගත කරේ. නාවික කටයුතු නෙමෙයි පාබල ගුවන් නාවික සෙලු කටයුතු සඳහා ඒකේ ඉඩපස්සා තියෙනවා. ඒ නිසා මේ බොරු ඇමරිකන් විරෝධී නෙමෙයි ඇත්ත බලපෑම් වලට අපි හරියට විරුද්ධව කටයුතු කරන්න ඕනේ. 2007 ගිවිසුම ඒකේ විශේෂ සත්‍ය නැහැ බලන්න. ජපානයේ නැහැ, රුසියාවේ නැහැ. මෙහෙනවා. ඒකේ බොහොම බරහනක දෙයක් හැටියට ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අසං කරා කියලා බොහොම දේශද්‍රෝහී සම්පූර්ණ වැරදි තර්කයක්. එහෙම දෙයක් නැහැ. ඒක සුවිශේෂත්වයක් නෑ. අපේ සම්බන්ධතා පවතිනවා. එහෙම ගිවිසුම් අපි හුදකලා වෙන්න බෑ. ලෝකයේ විශේෂ ශතවර්ෂයේ මෙහෙම නැව් වෙනවා.